ඉන්නේ බැට් එක මේ තියෙන්නේ බෝලේ. තේරෙනවද බොට? එතකොට මේ තියෙන්නේ විකට් එක. එතකොට ඉඳගන්නේ කොහෙද? දාන්න නෙමෙයිනේ අදින්නේ. ඒකින්ද ඉඳ ගන්න ඕනේ නෑ. මේක කඩන්නයි ඕනේ. ඔක බෝලෙන් ගහලා කඩන්නේ කකුලෙන් නෙමෙයි. මේ නෝනා මේ පොල්ල. පොල්ල වැටුනොත් මං බැට්, පොල්ල වැටුනොත් ඔයා බෝල්. මං බැට්, ඔයා බෝල්. ආ ඒක අපි ගණන් ගන්න නෑනේ. සාමාන්‍යයෙන් ඕවර් එක පළවෙනි බෝලේ අපි ගණන් ගන්න නෑ. 提枪长旗住，秦香莲的32岁了装个单朝，驸马郎的旗帜王啊，满皇上的回2岁了装个。 5585යි. ආ දැන් ඔයා ගහන්න. ආ ඇතිද? මං ගහන්නද? මේක දාන්නේ බල්ලා ගහන්න. ආ මන්ද ගහන්න. අවුට්ද? තාත්තේ මෙන්න මේ කණ්ඩ නම් අඩන්න එපා පකෝ. තාත්තා ඇවිල්ලා මට ගහයි. You know how nervous I get when I'm දාන්න. මං ගහන්න. අවුට්! කොහෙද අවුට් වෙන්නේ? ඔය ඉර තියෙන්නේ ඉර මෙහෙන් දාන්න ඕන. ඔය තව කකුල පොඩ්ඩක් මෙහා තිබ්බ නම් විකට් එකේ කකුල අවුට් දෙන්න බෑ. ආ නැද්ද? ආ නැද්ද නෙමෙයි යකෝ, පොඩි කාලේ ඉඳන් බොරු කරලා බොරු කරලා උඹ හිතන් ඉන්නේ මං හෙන මෝඩයෙක් කියලා. මොකද්ද පොඩි උන් කියන්නේ? මොකද්ද කියන්නේ අහන්නේ? ඉර තිබ්බේ මෙතන. ඉර උඩ කකුල තියන්නේ නැතුව තමුසෙගේ ඔළුව උඩ කකුල තියන්නේ. මොකද්ද පොඩි උන් කියන්නේ? ඔබ නොත ඔය කටේ බැට් එක. මොකද්ද යකෝ කියන්නේ? අම්මට මට දෙන්න තියෙන්නේ. කෑ ගහන්නේ? නෑ නෑ. තෝ මොකද කියන්නේ? ඈ තෝ මොකද?